ഇപ്പോൾ എത്ര ലക്ഷണമായിരിക്കും മധ്യ ഏതൊക്കെ 100 സ്റ്റോഴ്സ് ബട്ട് സ്പെഷ്യലി ഗാബു ഗൈസ് വെൽക്കം ടു മൈ വ്ലോഗ് ഗിവിങ് അത് ഹരി അത് മറ്റേ അതിൻ്റെ പാട്ട് ബസ്സിലെ റെസ്റ്റോറൻ്റ് കണ്ടി സിംഗ് എങ്ങനെ ഇത് ബസ്സിൻ്റെ പാട്ട് തന്നെ സെലിൻ്റെ ഇതാണ് പാടുന്നത് ഗീല കോമഡിയൊക്കെ റെസ്റ്റോറൻ്റ് എത്തുള്ള ടെക്നോമതാ ഇതന്നാണ് ഹാഗിന് കിറങ്ങനെ എടുക്കേ ഇറങ്ങി ഗിയം ബസ് തമായി തീരുന്ന പിന്നെ ദിവസ കോമ്പോ ഇത് ഗീല ഗീലം പറമ്പത് എനിക്ക് പറമ്പ അഗെയിൻ ഓൾ ദി ബെസ്റ്റ് അതെ അത് അതാ ക്യൂവാടേ അണേ പ്ലീസ് അണേ അത് അത്തി അണേ പ്ലീസ് അണേ അതെ അത് പല മുഖിയില്ല താ താ ഇല്ലങ്ങനെ മുഖത്തേക്ക് റണ്ണിനിക്കലും താ പാനിക്കലണേ ഏസ വസ്സിലാകേ റെസ്റ്റോറൻറ്റ് അത് ഓപ്പൺ ചെയ്യുന്നുണ്ട് ചേനലിലെ കുടിയോ ഫീലിംഗ് എത്തിനാ ക്യൂ അണിത അടേ ഡോ വിസിയായ വിസിയായോ നേട്ടോ നട്ടാട്ടോ പണ്ണ വരും അതൊക്കെ പക്ഷേ കാകര കറി അടുക പക്ഷെ മാംസരാക്കോ ഞാൻ സോറി മകൻ ലാംഗ്വേജ് സർ സിബ്ലി ലാംഗ്വേജ് A few moments later. A few moments later. അന്തേതിരക്കണേ അന്തേതി മുഖത്ത് ലങ്കമ പ്ലേസ് കേൾക്കാണ് പിസ ഹാട്ടെ ഹെഡ് ഓഫീസ് ഇതിങ്ങം മേഹറ്റേ ഗുഡക് ലാങ് ആയിട്ട് പായിങ്ങന്ന് ഇതിങ് വാങ്ങിട്ട് ഇത് മേഹറ്റം ആയില്ല ഇവിടെ കാലയാണോ ഇല്ല കത്ത് വരാ വെടി ഇന്നെ അത് മികത്ത ഞാനോ ബോഡി ബോഡി കൊണ്ടാണ് ബസ് ചെടിയാണ് ഉണ്ണെ അടുത്ത് ഇതിക്ക് വിടക്കണ ഇതിങ് ഓ ഐഫോണിനൊക്കെ ഓപ്പൺ കറി പീസ് ആട്ടേക്ക് തിമ്പാളും പീസ് ആട്ടി അത് ഇവിടെ തീമ്പോ മേഘ തവ ഏകം ഓപ്പൺ കറും തിങ് ഏലം മറ്റും തവക്കറാം മേക്ക് നമ്മുടെ കൊഹത്തി മേക്കാൻ ഹെഡ് ഓഫീസും കഥാക്കല്ല ഏ പീസ് ആട്ടി വൺ ഓഫീസ് പീസ് ആട്ടെ മറ്റും തവക്കറ ഏലത്തവ ഇട്ട് വസ് മറ്റേ നമ്പർ ഹെഡ് ഓഫീസ് കിടവല്ല ഇട്ട് വസ് ഹെഡ് ഓഫീസ് മറ്റേ കഥാക്കല്ല ഹിട്ടാവില്ല ഗണ്ണ കിളിക്ക് തിങ്കത്ത തിങ് താങ്ക് യു എത്ര പീസ ആട്ടേ എടുക്കൂട താങ്ക് യു അല്ലെങ്കിൽ പീസ ആട്ടേ 100 സ്റ്റോഴ്സ് കിടന്ന് മട്ടേ 100 സ്റ്റോഴ്സ് ഓപ്പൺ കറി കിടന്ന് മട്ടേ അല്ല ഫ്രീ പീസ കറന്ന് ഫ്രീ പീസ തുന്നേ വ്ളോഗ് വേണമോ വങ്കറ തിമ്മേ പാറേ മഗ്ഗേ കോമ്പറ്റീഷൻ എന്നാ കമൻസ് ഇൻസ്റ്റാഗ്രാമിൽ ഇൻസ്റ്റാഗ്രാം ഫേസ്ബുക്ക് തിപ്പമായി തന്നെ വാങ്ങി ഇൻസ്റ്റാഗ്രാമിൽ കൂടെ കേട്ടു തിങ് ഇൻസ്റ്റാഗ്രാമിലേക്ക് തിങ് നടേക്ക് ഹമ്പുണ തിങ് പാൻ ബോക്സ് കിടന്നേക്ക് തിങ് ദയ്യ ഞാനൊക്കെ ബോഡി കൊണ്ട് വെട്ടിയില്ല ഇന്നെ അത്യാവശ്യം വേണ്ടാ എത്ര രൂപ ഇവിടെ താങ്ക് യു പീസ ഹട്ട് മീ മക്കയുടെ മൈ ടോപ്പിംഗ് കമ്പിൻ കമ്പിടിച്ചിട്ടുണ്ടെങ്കിൽ എന്താ മട്ടേ ഹമ്മൂണേ
ඉතිං ඇත්තරම ගොඩක් සුදුයි, ඇත්තර ලස්සරයි මග්ගයත්. එයාලගේ 100 ස්ටෝස් වලට ස්පෙෂලි ගහපු මග්ගයක් ඉතින් මට ඇත්තරම කරා සතුටුයි. මේ මග්ගයකට ඇත්තර ගොඩක් තැන්කි, ගොඩක් ගොඩක් තැන්කි. ඉතිං ඉස්සරහට ඉතින් කොහොමද දැන් පිසාට් තමයි ඉතින් මම ඉතින් කොහොමද ඕල් ටයිම් ෆේවරට් එක ඉතින් පොඩි කාලෙදන් අම්ම ඒක ඇත්ත කතාවක් කියන්නේ අපේ නිකන් ට්‍රැඩිෂන් එකක් වගේ අනේ මන්ද ඒක ඒ වගේ වෙන්නත් පුළුවන් ඒ අම්මලා තාත්තලා අට පොඩි කාලෙදන් මාසෙකට එක පාර පිසාට් ටයිම් මොනාරි පිසා කරන් දෙනවා මගේ ඕල් ටයිම් ෆේවරට් පිසා එක තමයි ඩිවල් චිකන් ඒක සාමාන්‍ය මොස්ට් පොපියුලර් එක මොස්ට් පොපියුලර් පිසා එක ඉතින් ඩෙවල් ටිකන් තමයි කොහොමද මගේ ඩෙවල් ටිකන් තමයි ඊට පස්සේ ඉන්න යන ගත්තන් පස්සේ කියන්නේ එතකොට ඒල හානිට පොඩ්ඩක් නැවැත්තුවා ඊට පස්සේ ආයි පටන් ගත්තා ඊට පස්සේ කොරෝනා ආවා ඊට පස්සේ මහතුර කෑව කරේ ඒවා වලතුන්නේ ඊට පස්සේ ඉතින් කැම්පස් ආවා ඊට පස්සේ දැන් රෙකෝඩ් తీරුවා දැන් මට මේක රෙකෝඩ් తీරුවා ඉතින් ඔව් ඉතින් මේක දිගටම කන්ටිනියු වෙනවා කොහොමත් මොකද මං අසම දෙන්නේ ඉතින් ආසම ඒ අසම තැන ඒ දවස ගානේ යනවා නම් යන්නේ ඒක විතරයි සාමාන්‍ය ඉතින් ඒ ස්ටාෆ් එකක් දාන්නවා ඒ ස්ටාෆ් එකක් දාන්න වාගේ ඉතින් ආ එනවා රෙගුලර් කස්ටමර් ඉතින් ඔය ඉතින් ඒ තමයි ඉතින් පීසා හට් සහ මගේ රිලේෂන් ඉතින් ආත්ම ගණනිය මගේ ආත්ම ගණනාවක පැදීව ඒක වන් කෝල්සස් වගේ ඒක පීසා හට් එකට තියෙනවා ඒක නත් ආස දෙයි මොනා කරේ ඉතින් ඇතේ මං ආස පාට රතු ඉතින් තවත් එක දෙයක් වෙන්න පුළුවන් ඉතින් මං ඒකට වැඩි ඉන්න නෑ මට මා රතු පාට සෑහෙන ආසේ පේනවනේ මගේ එක නිකන් මගේම කලේ කරා රෙඩ් මේක පොඩි කාලේ තමයි අම්මත් කියන මොනාද රතු වදින් රතු වදින් රතු වදින් ඉස්සර නම් දැන් ඉතින් දන්නව ඔබ ඉතින් රතුනේ ඉතින් ඉතින් මේ හැටි නගේ ඔකේ අද මුළු ඔක්කොම අවුට්ෆිට් එක රෙඩ් අදින්නේ එහෙම දවසේ කරනවා ආට ඉතින් අනේ මත් ඒක ක්‍රින්ජ් වගේ වෙන්න පුළුවන් ඉතින් මගේ ස්ටයිල් එකට ඉතින් මගේ ආස පාටට ඉතින් මා කරන්න දවසක් කරන්න ඉතින් එක දවසක් කරනවා ඉතින් ඔව් තවයි දවස කටපත්තර කිල්ලා පිළි තමයි මතක් කරු මම කියන්නම් බලු බල්ල කියන්න මේ නිරස රවුව සැරේනේ මට නිකම් වීක් වුණා එංග මා මේ හෙඩ් ඔෆිස් එකේ ඉඳන් මෙතනට එද්දි ඒක ඇඟරේ වීක් වුණා මට ගන්න මාර රවුව සැරේ මේ ටික යන්න ඩිසెంబර් කියන්නේ ඩිසెంబර් වෙලත් මාර සැරේ හොඳට වතුර පොන්නේ මගේ තුන් දැන් මේ ගෙදර ඉන්නවාගෙන මේ හිදිනා ටිකක් අඩු උනා ඉස්සර සෑහෙන බොනක් දැන් අඩුයි ටිකක් කොමාරිය හොඳට වතුර බීලා බෙහෙත් කාලකුණින් නිසා එම පරිස්සම් වෙන්න මුට්ටක් දැන් ඕකේ උනාට අර වෛරස් එක වගේ තියෙන පොඩි අර එහෙම විශ්සාව සෙංගිරියන ගතිය තියෙනවා ඩොක්ටර් කෙනෙක් කිව්වා ඉතින් පරිස්සම් වෙන්න ඉතින් එමයි රස්නේ ඇයෙනේ ඉතින් තඩිය කඩුණාට සුට්ට කඩුණා මං ආස වේදේ කවන්නේ වරමයි හරි හරි කීවෝනේ ගොඩ සෝරි ඒගොඩට කීවන් මගේ ජීවිතේදී ගොඩ කරට ඩේලි බ්ලොග්ස් මගේ ස්ටයිල් එකේදී මේක තමයි එපා වෙන ඇති ඔයාලට මේ වරට ඉතින් මේ මගේ කන්ටෙන්ට් මේ මගේ channel එක හැටි ඒක නිසා ඉතින් යම් සරට හඳ ඉස්සරහට දිගට ලොකු ගමනක් යන්න තියෙන ඉතින් යන්නේ ලොකු ගමන හැන ලොකු ගමන කිලෝමීටර 14 14 විතර හරිය දැන් මම අපිට වැටින්නේ අද මන්තර වෙලා අතරින් බ්ලොග් එක ඉවරනේ තියෙනවා ඒකත් කියන්නේ ඇන්දර ඉතර ඇයි ඉතින් ඉවරයි අද දවල් ඉතර හද වෙන සැකේ පොඩි පොඩි වෙනස අනේ කොහරි ඉතින් තෝයි අපි ගොඩක් දේවල් කතා කරා මගේ කැන්ට ස්පෙෂලි මේ ඉතින් වන්ස් අගේන් තෑන්ක් යූ පිසා මගේකට ඉතින් ඔව් ඔක තමයි කියන්නේ දවසේ ඉතින් හෙට නම් ගුත්තා ස්පෙෂල් ආ හෙට ඒක බල ඒක බල ඉස්සරහට බලමු මේ ගීල ඒ බ්ලොග්ස් වලදී බලමු තමයි මොකද මේ බ්ලොග් එක කොයි වෙලාවෙ වැටිද කියන ෂුවර් නැති සමයි කිව්වේ නැති කොමත් හරික ඉස්සර බලු ඉතින් හොර ගොඩක් නැරපුවට ඉතින් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරගෙන ඒකම සබ්ස්ක්‍රයිබ් කරන channel එක ඉතින් අපි ඉස්සරහට තමයි ඉස්සරහට සෑහෙන දේවල් end දිනවා අපි ඒකට ready වෙන්නේ
I'm going to go to the next one.